අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාගේ YouTube වීඩියෝ එකට ඉන්ට්‍රෝ එකක් ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් වැඩි වෙලා කතා කරන්නේ නැතුව වීඩියෝ එක පටන් ගමු. ඉතින් මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ flixpress.com කියන වෙබ්සයිට් එකට ලොග් වෙන්න. ඔයාලේ වෙබ්සයිට් එකට ලොග් වුණාට පස්සේ ඔයාලට මෙතන පේන්න තියෙන ෆ්‍රී ඉන්ට්‍රෝ ටිකක්. ඔයාලට කැමති එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. මම මේ ටිකෙන් මෙන්න මේ ඉන්ට්‍රෝ එක තෝරගන්නවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන තියෙන customize now icon එක ක්ලික් කරන්න. මෙතනදී ඔයගලන්ට කැමති ඔඩියෝ එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔයගලන්ට ඒකට කරන්න තියෙන්නේ මේ add audio කියන icon එක ක්ලික් කරන්න. ඊට පස්සේ create previous icon එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා හදාගත්තු ඉන්ට්‍රෝ එකට යන්න. ඒකේ තියෙන place order කියන icon එක ක්ලික් කරන්න. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේක ඔයාගේ PC එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලා ඒකට කරන්න ඕනේ download and share කියන එකට ගිහිල්ලා download HD කියන බටන් එක ක්ලික් කරන්න. අදට මගේ වීඩියෝ එක අවසන්. මගේ වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් ස්තුතියි.